Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ පොල් සම්බෝල මැද්දට දාලා ගොඩක් රසවත් පාන් එකක් එහෙම නැත්නම් බනිස් එකක් හදන්නට කියලා දෙන්න. ඉතින් අපිට මේ පාන් එකට පාන් පිටි ග්‍රෑම් 250ක් වගේ පාවිච්චි කරලා සාමාන්‍යයෙන් 4 දිනකට වගේ කන්න පුළුවන් ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පාන් එක රොටි පුච්චෙන් තැටි වුණත් හදාගන්න පුළුවන් නිසා මේ දවස්වල ගොඩක් දෙනෙක්ට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් අපි බලමු මේ රසවත් පහසු ඒ වගේම කටට සැර පාන් එක කොහොමද හදන්නේ කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා ඊස්ට් තේ හැඳි 1යි කාලක්. මම එක මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දාගන්නවා. ඊළඟට සීනි තේ හැඳි 2ක් පාවිච්චි කරනවා. ඒකත් ඊස්ට් එකට දාගන්නවා මේ විදිහට. ඊළඟට මද උණුසුම් වතුර මිලිලීටර් 150ක් අවශ්‍ය වෙනවා. මම එකෙන් චුට්ටක් ඉතිරි කරගෙන ඉතිරි වතුර ඔක්කොම ඊස්ට් එකට දාගන්නවා. දැන් සීනි සහ ඊස්ට් එක මේ විදිහට හොඳින් වතුර එකත් එක්ක මිශ්‍ර කරගන්නවා. ඉතින් ආයෙත් මතක් කරනවා වතුර මද උණුසුම් වතුර වෙන්න ඕනේ. නැත්නම් ඊස්ට් එක ඇක්ටිව් වෙන්නේ නැතුව යනවා. ඊළඟට ඊස්ට් මිශ්‍රණය මේ විදිහට උඩින් වල විනාඩි 5ක් විතර පිපෙන්න පැත්තකින් තියෙනවා. ඉතින් ඔයා පාවිච්චි කරපු ඊස්ට් එක හොඳ ඇක්ටිව් මට්ටමේ තියෙන අලුත් එකක් නම් මෙන්න මේ විදිහට පෙන උඩට පිපිලා තියෙන්න ඕනේ. මෙන්න මේ මට්ටම තියෙන්න ඕනේ අපි ඊගව ස්ටෙප් එකට යන්න. මොකද මේ වෙලාවේ ඔයගොල්ලෝ පාවිච්චි කරන ඊස්ට් එක ඇක්ටිව් නොවන මට්ටම එකක් නම් ඔයගොල්ලෝගේ පාන් පිටි සහ ඉතිරි අමුද්‍රව්‍ය ප්‍රමාණයත් අපත යනවා. දැන් මම මේකට පොල් තෙල් මේ සැඳි එකක් එකතු කරනවා. ඒත් එකම ලුණු තේ හැඳි භාගයකුත් එකතු කරලා මේ ටික හොඳින් මිශ්‍ර කරගන්නවා මේ විදිහට. ඊළඟට මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒක දැන් ඊස්ට් එකට දාගන්නවා මේ විදිහට. දැන් මම පිටි එක මේ විදිහට හොඳින් අතින් අනා ගන්නවා. පිටි එක අනාගෙන යන අතරතුර මම ඉතිරි කරගත්ත වතුර ටිකත් මේ විදිහට එකතු කරලා අනා ගන්නවා. මෙතනදී වතුර ඔක්කොම එකපාර එකතු කරන්නේ නැතුව මම වගේ දෙවතාවකට එකතු කරගන්න. එතකොට පිටි එක නියම පදමට අනා ගන්න අපිට පුළුවන් වෙනවා. පිටි එක මේ විදිහට අනාගෙන යද්දී ඔයගොල්ලන්ට අතේ ඇරෙන්නේ නැති තරමක මෘදු ගතිය ඩෝ එකක් හම්බ වෙනවා. ඊළඟට මේ ඩෝ එක තවත් විනාඩි 10ක් වගේ හොඳින් නීට් කරන්න ඕනේ. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොල්ලෝ ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරන්න නම් විතර වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට මේ වගේ අලුත් වැදගත් වීඩියෝස් මිස් වෙන්නේ නැතුව ඔයාට නරඹන්න පුළුවන්. ඩෝ එක විනාඩි 10ක් වගේ හොඳින් නීට් කරාට පස්සේ මෙන්න මේ වගේ හොඳ මෘදු ඩෝ එකක් බවට පත් වෙනවා. ඊළඟ ඩෝ එක මේ විදිහට බෝලයක් කරලා මික්සින් බෝල් එකටම දාලා පොල් තෙල් ටිකක් උඩින් දාලා උඩින් වහලා පැයක් පිපෙන්න තියෙනවා. පිටි එක පිපෙන අතරතුර අපිට පුළුවන් පොල් සම්බෝලේ හදාගන්න. ඒකට මම අරගෙන තියෙනවා කෑලි මිරිස් මේ සැඳි එකක්, ඒ වගේම අමු මිරිස් කරල් දෙකක්, ලුණු ස්වල්පයක් අරගෙන තියෙනවා. ලුණු මුකුළුගේ රසය අනුව අඩු වැඩි කරගන්න. ඒ වගේම පොඩි ලුණු ගෙඩි භාගයක් සහ දෙහි ගෙඩි භාගයක් අරගෙන තියෙනවා. මෙතන පොල් ගෙඩි භාගයක වගේ පොල් අරගෙන තියෙනවා. මුලින්ම ලුණු අමු මිරිස් ඒ වගේම කෑලි මිරිස් ලුණු මේ ඔක්කොම එකට දාලා හොඳින් කොටා ගන්නවා මේක. ඔයගොල්ලන්ට මේක බ්ලෙන්ඩ් එකේ වුණත් කොටා ගන්න පුළුවන් හොඳින්. ලුණු අමු මිරිස් කෑලි මිරිස් මේවා හොඳින් එකට ඇඹරුණාට පස්සේ මම මේකට පොල් ටිකෙන් ටික දාලා හොඳින් කොටා ගන්නවා. ඊළඟට මම මේකට රසය අනුව දෙහිත් එකතු කරලා හොඳින් අනා ගන්නවා. ඉතින් පොල් සම්බෝල නම් ගොඩක් රසට හදා ගන්න. ඒකෙන් තමයි අපේ පොල් සම්බෝල පාන් එක ගොඩක් රස වෙන්නේ. පැයක් වගේ යද්දී අපේ ඩෝ එක දෙගුණයකටත් වඩා වැඩි මට්ටමකට පිපිලා තිනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඊළඟට මම ඩෝ එකේ තියෙන වාතය මේ විදිහට ඉවත් කර ගන්නවා. ඊළඟ තත්ත්වය කීපයක් මේ විදිහට ඩෝ එක අනාගෙන මම මික්සින් බෝල් එකකින් එළියට ගන්නවා ඩෝ එක. දැන් මම ඩෝ එක මෙන්න මේ විදිහට දිග අතට හදා ගන්නවා. ඊළඟට මම මේක කොටස් 6කට මේ විදිහට කපා ගන්නවා. දැන් මේක එක කොටස අරගෙන මෙන්න මේ විදිහට බෝල කර ගන්නවා හොඳින්. මේ විදිහට පිටි කොටස් ඔක්කොම බෝල කරගෙන ඊළඟට එකින් එක අරගන්නවා මම. ඉතින් ටික මේ විදිහට වහලා තියන්න. දැන් වර්ක්ටොප් එක උඩින් මේ විදිහට පාන් පිටි ටිකක් ඉහලා ඒ බෝලේ උඩින් තියාගෙන මේ විදිහට තුනී කර ගන්න ඕනේ. ඒකට මේ වගේ රෝලින් පින්නයක් පාවිච්චි කරන්න. එහෙම නැත්නම් අතින් උනත් මේ වැඩේ කරන්න පුළුවන්. මේ වගේ දෙපැත්ත දමමින් තරමක් තුනියට තුනී කර ගන්නවා. ඊළඟට හදාගත්ත පොල් සම්බල් එකේ මේ සැඳි එකක් එකයි භාගයක් වගේ දා ගන්නවා මේකේ මැද්දට. දැන් රොටි එකේ කෙරවල දෙක මෙන්න මේ විදිහට අල්ලලා එකට එකතු කරගන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක හොඳින් නරඹන්න. එතකොට පැහැදිලි වෙයි.
ඊළඟට එකතු කරගත්ත ඔක්කොම මේ විදිහට හොඳින් කරකවලා උඩ හොඳින් සීල් කරගන්න. වැඩිපුර තියෙන කොටස මේ විදිහට කඩලා ඉවත් කරගන්න. අපිට මේ කෑලි එකතු කරලා තවත් පාන් හදාගන්න පුළුවන්. දැන් මේ පාන් බෝලේ එහෙම නැත්නම් බනිස් එක අනිත් පැත්ත හරවලා මේ විදිහට හොඳින් රවුම් කරගෙන සීල් කරගන්න. මේ විදිහට හදාගන්න පාන් මම මේ වගේ පෑන් එකක් උඩින් තියාගන්නවා. මේකෙම තියලා තමයි මම පුච්චගන්නේ. අපිට මේ පොල් සම්බෝල පාන් එක රවුමට වගේම කොටුටත් හදාගන්න පුළුවන්. එතකොට මේ වගේ රවුමට තුනී කරලා ඊළඟට මේ වගේ කොටු හැඩයට කපා ගන්න ඕනේ. අපි මේ කපලා ඉවත් කරන කැලිත් එකතු කරලා තවත් බනිස් හදාගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට කපාගත්ත කොටු වටේට මම වතුර ටිකක් ගන්නවා. එතකොට හොඳින් සීල් කරගන්න පුළුවන් අපිට. ඊළඟට කොටුවේ මැද්දෙන් චුට්ටක් කෙරවලට වෙන්න මේ වගේ පොල් සම්බල් ටිකක් දාගන්නවා. ඊළඟට ගොඩක් පහසුවෙන් අපිට මෙන්න මේ විදිහට සීල් කරගන්න පුළුවන්. හරිම පහසුයි. කොටු හැඩයට හදාගත්ත පාන් මම වෙනම පෑන් එකක දාගත්තා. කොටු හැඩයෙන් 4ක් හදාගත්තා. රවුමට 4ක් හදාගත්තා පාන්. මේ විදිහට හදාගත්ත පාන් තවත් විනාඩි 10ක් වගේ පිපෙන්න පැත්තකින් තියලා ඊළඟට අපිට ලිපේ තියලා පුච්ච ගන්න පුළුවන් මේ විදිහට. ලිපේ කින්දර මධ්‍යම මට්ටමේ තියාගන්න. බනිස් වල තියෙන තෙත ගතිය, ඒ කියන්නේ එබෙන ගතිය ගියාට පස්සේ මෙන්න මේ විදිහට බනිස් ටික අනිත් පැත්ත හරව ගන්න. මේ වෙලාවට බනිස් වල හොඳ හැඩයක් ඇති වෙලා, තද ගතියක් ඇති වෙලා තිනවා කියලා ඔයගොල්ලන්ට දැනේවි. ඊළඟට බනිස් ටික මේ විදිහට හැම පැත්තටම හරව හොඳින් හැම තැනක්ම පුච්ච ගන්න. ඒ විදිහටම කොටු හැඩයට හදාගත්ත ඒවත් පුච්ච ගන්නවා. හැම පැත්තටම හරව හොඳින් හැම තැනක්ම පුච්ච ගන්න ඕනේ. අපි පොල් සම්බෝල බනිස් ටික මේ විදිහට හොඳින් පිච්චුනාට පස්සේ අපිට ලිපෙන් ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට පේන්නේ නැති හැම එකක්ම හරිම ලස්සන පාටකට පිච්චිලා තියෙනවා කියලා. ඉතින් අපි මේ විදිහට හදාගත්ත පොල් සම්බෝල පාන්, එහෙම නැත්නම් පොල් සම්බෝල බනිස් වල හොඳ මෘදු ගතියක් තියෙනවා. ඔයාලට පේනවා ඇති ඒක හොඳින් එබෙනවා, නිකන් බේක් කරලා ගත්තා වගේම තමයි. ඒ වගේම මේකේ පොල් සම්බෝලේ හොඳ සර ගතියක් තියෙනවා. ඒ නිසා හොඳට කටට සැරට තියෙනවා මේක. ඉතින් අපි මේ විදිහට හදාගෙන පොල් සම්බෝල පාන් එක අපිට උදේ කෑමට, රෑ කෑමට, එහෙම නැත්නම් තේ බොන වෙලාවට නම් හොඳින් ගැලපෙනවා. ඒ වගේම තමයි ගොඩක් අඩු පිරිවැයක් යන නිසා මේ දවස්වල ඔයගොල්ලෝගේ පොකට් එකටත් ගොඩක් වාසි මේක. ඒ නිසා මේ රෙසිපි එක අනිවාර්යෙන් try කරලා බලන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න, මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.